අයිබුවන් ආමයක තුලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. මගෙන් ගොඩ දෙනෙක් නිතරම අහනවා සාමාන්‍යයෙන් mid range එකේ යන්න පුළුවන් හොඳ ස්මාර්ට්ෆෝන් මොනවද කියලා. සාමාන්‍ය මේ වෙද්දී තියෙන prices එක ගනිද්දි mid range කියලා අදහස් කරන්නේ ගොඩ දෙනෙක් රුපියල් ලක්ෂයකට ආසන්න විතර price එකකට. ඉතින් ඒ නිසා තමයි මාකට් එකේ තියෙන තවත් එක ස්මාර්ට්ෆෝන් එකක් all in one ස්මාර්ට්ෆෝන් එකක් අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක තමයි OnePlus Nord CE3 Lite එක. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. පළවෙනිම දේ ප්‍රයිස් එක. ඉතින් මේකේ හරියම ප්‍රයිස් එක විස්තර මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මොකද මේකේ ප්‍රයිසස් වෙනස් වෙන්න පුළුවන් නිසා. ඉතින් ඒක නිසා ඩිස්ක්‍රිප්ෂන් එක චෙක් කරලා බලන්න. නමුත් ඔයගලන්ට තේරෙනවද මේ වගේ ප්‍රයිස් එකකට පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලද්දී මේ ෆෝන් එකේ හැමදේම තියෙනවා. හැමදේම කියලා දවස් කරේ බැටරි එක වෙන්න පුළුවන්, performance වෙන්න පුළුවන්, කැමරා එක විශේෂයෙන්ම මේක 5G network එකත් එක්ක අපිට ලැබෙන්නේ. ඉතින් 5G compatible device එකක්. ඉතින් මේ හැම දෙයක් එක්කම මේ වගේ price range එකට අපිට මිලදී ගන්න හැකියාව තියෙන විශේෂ OnePlus device එකක්. ඉතින් OnePlus කියන්නේ ගොඩක් වෙලාවට Android smartphone එකට යන කෙනෙක්ට යන්න පුළුවන් හොඳම brand setting එකක්. ඔව් මම දන්නවා OnePlus කියන කතා කරද්දී ස්ක්‍රීන් එකේ ඉරි ගිහිපුවා මේ හැම බ්‍රෑන්ඩ් එකකටම පොදුයි OnePlus වලට විතරක් නෙමෙයි. ඉතින් මම දන්නවා අනිවාර්යෙන්ම OnePlus ෆෝන් එකක් රිවිව් කරපු ගමන් මේක ප්‍රශ්න ගොඩක් එනවා කියලා. ඉතින් කියනවනේ මේක ලේටස්ට්ම ස්මාර්ට්ෆෝන්ස් වලින් එකක් OnePlus ලගේ. මේක රිලීස් වෙන්නේ මීට සති කිහිපයකට විතර කලින් එහෙම නැත්නම් මාසයකට විතර කලින්. ඒක නිසා බය වෙන්න ප්‍රශ්නයක් එහෙම දෙයක් නැහැ. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ආර ශ්‍රී ලංකාවේදී මේදී මේක මිලදී ගන්න පුළුවන්. මම මිලදී ගත්තේ The Smartphone Shop එකකින් මහරගම සහ නුගේගොඩ. ඉතින් The Smartphone Shop එකේ ඔක්කොම විස්තරම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. හැම වෙලේම ඒගොල්ලන්ට කෝල් එකක් දෙන්න. මොකද මම හැම වෙලේම ඩිස්ක්‍රිප්ෂන් අප්ඩේට් කරන්නේ නැහැ. කෝල් එකක් දීලා ඔයගොල්ලන්ට ප්‍රයිසස් දැනගන්න පුළුවන්. මේ වෙද්දී ඔයාලට යන්න පුළුවන් හොඳ ප්‍රයිස් එකට ස්මාර්ට්ෆෝන් ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා කරන්න ඕනේ නැහැ. අපි මුලින්ම ෆෝන් එක අන්බොක්ස් කරමු. මොකද අපේ ෆෝන් එකත් එක්ක මොනවද ලැබිලා තියෙන්නේ, කොහොමද අපිට ෆෝන් එක ලැබෙන්නේ කියලා මුලින්ම කතා කරමු. ඊළඟට අපි කතා කරමු ඩිවයිස් එකත් එක්ක OnePlus ලා අපිට මොනවද මේ පාරේ වෙලා තියෙන්නේ කියලා. ෆෝන් එක අතර ගත්තක මුලින්ම නෝටිස් වෙන්නේ මේකේ තියෙන ගොඩක් ලොකු ඩිස්ප්ලේ එක. ඉතින් අඟල් 6.72ක ඩිස්ප්ලේ එකක් මේ විදිහට අපිට ලැබෙන්නේ. මේ ඩිස්ප්ලේ එක සෑහෙන විශාලයි. අපිට ප්‍රධාන විදිහටම පන්ච් හෝල් එකක් විතරයි බලා ගන්න හම්බෙන්නේ. සෙල්ෆි කැමරාවකට වෙන් වෙලා තියෙනවා. අනිත් ඉදිරිපස පුරාම වගේ අපිට බලා ගන්න හම්බෙන්නේ සම්පූර්ණයෙන්ම වගේ bezel-less design එකක් එක්ක තමයි මේ ඩිස්ප්ලේ එක ලැබිලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට ලැබෙන්නේ full HD ඩිස්ප්ලේ එකක්. හරියටම resolution එක කියනවා 1080x2400. මේ විදිහට අපිට ලැබෙන IPS LCD ඩිස්ප්ලේ එකක්. මෙතන පොඩි down point එකක් තියෙනවා. මොකද AMOLED ඩිස්ප්ලේ එකක් එවන්න තිබ්බනම් හොඳයි වගේ එකක් මට හිතෙනවා. නමුත් මොකක් හෝ හේතුවකට ඒගොල්ලෝ ඒක ස්කිප් කරලා IPS පැනල් එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තමයි මේ ෆෝන් එකේ මම දැකපු එකම පොඩි ඩවුන් පොයින්ට් එකකට තියෙන්නේ. නමුත් ඕවරෝල් ඩිස්ප්ලේ ක්වලිටි එක සෑහෙන හොඳයි. මම ඩිස්ප්ලේ එකත් එක්ක ගොඩක් වැඩ කරා, ගේම්ස් එල්ලම් කරා, වීඩියෝස් බැලුවා. ඉතින් හැමදේම ගොඩක්ම හොඳ ක්වලිටි එකකින් බලා ගන්න හම්බෙනවා. මොකද තවත් විශේෂත්වයක් තමයි මේක Hz 120ක රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. Hz 120 කියන්නේ මේ ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක සෑහෙන හොඳ දෙයක්. විශේෂයෙන්ම නිතරම ගේම්ස් එල්ලම් කරන කෙනෙක්ට ඒ වගේම ගොඩක් Hz ගන්න වැඩි රිෆ්‍රෙෂ් රේට් එක වැඩි වීඩියෝස් එක බලන්න ඉන්නවා නම් මේ වගේ ඕනම සිනාරියකදී ඇත්තටම Hz පරිපූර්ණ තියෙන ඩිස්ප්ලේ එකක් සෑහෙන හොඳයි. ඩිස්ප්ලේ එක සෑහෙන ස්මූත් එක්ස්පීරියන්ස් එකක් කරගන්න. විශේෂයෙන්ම ඇප්ලිකේෂන් යූස් කරද්දී ගොඩක්ම ස්මූත් එක්ස්පීරියන්ස් එකක් කරගන්න මේක උදව් වෙනවා. ඒ වගේම බ්‍රයිට්නස් රේන්ජ් එක ගැන සෑහෙන සතුටු වෙන්න පුළුවන්. 680ක් විතර නිට්ස් ප්‍රමාණයක් බලා ගන්න හම්බෙනවා. මේක සෑහෙන බ්‍රයිට් ඩිස්ප්ලේ එකක්. ඉතින් අවුට්ඩෝර් වලදී ඔයාලා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක යූස් කරන්න හැකියාව ලැබෙනවා. අවසාන වශයෙන් කියන්නනේ Gorilla Glass වල ප්‍රොටෙක්ෂන් එක ලැබිලා තියෙනවා. ඒක නිසා සාමාන්‍ය ඩිස්ප්ලේ එකක් එක්ක කම්පෙයාර් කරද්දී ඩිස්ප්ලේ එකේ ඩියුරබිලිටි එක සාපේක්ෂව වැඩි කියලා අපිට කියන්න පුළුවන්. ෆෝන් එකේ පහළ අපිට බලා ගන්න හම්බෙනවා 3.5 hands free port එක. මේක ස්කිප් කරලා නැහැ. ඒත් එක්කම අපිට මයික්‍රොෆෝන් එකක්, USB Type C charging port එකක්, ඔයගොල්ලෝ දකින්න ඇති Type C charger එකක් අපිට ලැබෙන්නේ Whoop charging උත් එක්ක. ඒක අවසාන වශයෙන් ස්පීකර් ග්‍රිල්ස් බලා ගන්න හම්බෙනවා. සයිඩ්ස් වල අපිට volume brokers, ඒ වගේම SIM tray එක, අනිත් සයිඩ් එකේ power button එකත් එක්ක fingerprint එක, ඒ වගේම ඉහළ කොටසේ අපිට තවත් noise cancellation microphone එකක් බලා ගන්න හම්බෙනවා. ෆෝන් එකේ පසුපසට ගියොත් ඔයගොල්ලන්ට පේන ඇති සෑහෙන ප්‍රීමියම් බෑක් එකක් බලා ගන්න හම්බෙන්නේ. ගොඩක්ම ග්ලොසි ඩිසයින් එකක් එක්ක විශේෂයෙන්ම highlight වෙන දෙයක් තමයි මේකේ තියෙන කැමරා බම්ස් දෙක. ඉතින් ප්‍රධාන කැමරාස් තුනක් බැලුවමට පේන්න තියෙනවා කැමරා බම්ස් දෙකක් ඇතුලේ.
ඉතින් මේක සෑහෙනම ලස්සනයි. ඊට වඩා මේ ෆ්ලෑෂ් ලයිට් එක පවා අමුතු නිකන් අර මලක වගේ ටිකක් අමුතු විදිහේ ඩිසයින් එකක් බලා ගන්න හම්බ වෙන සෑහෙන බ්‍රයිට් ෆ්ලෑෂ් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා වගේම ලස්සනට කැමරාස් දෙක ඩිසයින් කරලා තියෙනවා. OnePlus ලගේ අන්තිමට ආපු ඩිසයින්ස් ඔක්කොම කම්පෙයාර් කරලා බලද්දී ඔයගොල්ලෝ මේක දකින්නදී ගොඩක්ම OnePlus Oppo වගේ බ්‍රෑන්ඩ්ස් මේ වගේ ඩිසයින්ස් වලට මූව් වෙනවා. සාමාන්‍ය කැමරා බම්ප් එකට අමතරව ගොඩක් වෙලාවට ගොඩක් කම්පැනිස් out of designs යන්නේ. හැබැයි OnePlus ලා ඒගොල්ලෝ යුනික් විදිහට මේක ඉම්ප්ලිමන්ට් කරලා තියෙන බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අර යූසර් කෙනෙක්ට තම OnePlus ෆෝන් එකක් යූස් කරද්දී ඒකේ තියෙන යුනික් ගතිය දිගටම තියාගන්න මේක මම හිතන්නේ සෑහෙන උදව්වක් වෙනවා. සෑහෙනම gorgeous එමෙන්නද සෑහෙනම stunning design එකක් තියෙන්නේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මෙන්ෂන් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම පසුපස තියෙන පොඩි ප්‍රශ්නයක් තමයි මේකේ ෆින්ගර්ප්‍රින්ට්ස් හිටිනවා. මොකද මේ ග්ලාස් එකේ ෆින්ගර්ප්‍රින්ට් මැග්නට් එකක් වගේ මේක විතරයි පොඩි ඉෂුව එකකට තියෙන ටිකක් අමාරු එක ක්ලීන් කරන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම බොක්ස් එකේ අපිට ෆ්‍රී හම්බෙන බෑක් කවර් එක යූස් කරන්න. එහෙම වුණොත් මේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ තවත් දැකපු දෙයක් තමයි මේකේ ෆ්ලැට් එජස් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒක නිසා අපිට මේසයක් උඩුනත් මේ වගේ බැලන්ස් කරලා තියාගන්න හැකියාව තියෙනවා. අපි කැමරාස් පැත්තට පොඩ්ඩක් යමු. අපිට ප්‍රධාන කැමරාස් තුනක් ලැබෙනවා. ප්‍රධාන සෙන්සර්ස් තුනක් අපිට බලා ගන්න හම්බෙනවා. මේ අතර මෙගාපික්සල් 108ක මේන් සෙන්සර් එකක් බලා ගන්න හම්බෙනවා. ඔයගොල්ලෝ මතකද මම පටන් ගනිද්දි මේක all in one ෆෝන් එකක් කියලා. ඉතින් මෙගාපික්සල් 108ක මේන් කැමරා එකක්. මේකේ ඇපර්චර් එක f1.8 ඉන්නේ. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක මේක සෑහෙනම හොඳයි. ඒ වගේම දෙවෙනි කැමරාව පැත්තට යද්දී අපිට මෙගාපික්සල් 2ක මැක්‍රෝ කැමරා එකක් සහ තුන්වෙනි කැමරාව විදිහට මෙගාපික්සල් 2ක ඩෙප්ත් කැමරා එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් කැමරා තුනක් නිසා ඕගොල්ලන්ට තේරෙන මැක්‍රෝ එකක් ඇවිල්ලා තියෙන නිසා අපිට අල්ට්‍රා වයිඩ් එක ලැබෙන්නේ නැහැ. ඒක පොඩි අවාසියක්. හැබැයි සාමාන්‍ය වයිඩ් සෙන්සර් එකක් අපිට ලැබෙනවා මෙගාපික්සල් 108ක් කියන සෑහෙන ඩීටේල් ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන්. ඊට අමතරව තවත් අපිට සෙන්සර්ස් දෙකක් තියෙනවා. එකකින් අපිට පෝර්ට්‍රේට්ස් අරගන්න, එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ෆොටෝස් වීඩියෝස් අරගන්න උදව් කරනවා. වගේම අනිත් සෙන්සර් එක අපිට උදව් කරනවා ගොඩක්ම ක්ලෝස් ඔබ්ජෙක්ට්ස් ගොඩක් ෂාප් විදිහට කැප්චර් කරගන්න. තවත් දෙකම හොඳ දෙයක් තමයි මේකේ නයිට් මෝඩ් එකක් අපිට බලා ගන්න බෑ. රාත්‍රී කාලෙත් බව ෆොටෝස් කැප්චර් කරන්න උදව් වෙනවා. අතරම කම්පෙයාර් කරලා බලුවොත් සාමාන්‍යයෙන් මගේ ඇහැට පේනවට වඩා හොඳ මට්ටමකට මේක නයිට් මෝඩ් එකෙන් අපිට ෆොටෝ එකක් කැප්චර් කරලා දෙනවා. සෙල්ෆි කැමරා එක පැත්තට හැරුණොත් මෙගාපික්සල් 16ක සෙල්ෆි කැමරා එකක් අපිට ලැබෙන්නේ. ඉතින් මේකත් එක්ක අපිට ලැබිලා තියෙන පෝර්ට්‍රේට් මෝඩ්ස්, ඒ වගේම අපිට ඇපර්චර් එක වෙනස් කරලා බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එක චේන්ජ් කරන්න හැකියාව තියෙනවා මේ මෝඩ්ස් වලදී. ඊට අමතරව අපිට තවදුරටත් බියුටි මෝඩ් එකක්, ඒ වගේම කස්ටමයිස් කරන්න පුළුවන් ගොඩාක් පැරාමීටර්ස් එක්ක අපිට මේ බියුටි මෝඩ් එක ලැබිලා තියෙනවා. අපිට වීඩියෝස් පැත්තට ගියොත් අපිට ප්‍රධාන විදිහට 720p සහ 1080p විදිහට තමයි වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන් ඉන්නේ. අපිට එක බටන් එකක් බලා ගන්න හම්බෙනවා මේ දෙක අතර ස්විච් වෙන්න. ඉතින් කැමරාවෙන් පස්සේ ගොඩ දෙනෙක් බලාගෙන නැත්තේ performance ගැන. ඉතින් ප්‍රධාන විදිහටම 8GB RAM එකේ මේ device එකේ එන්නේ. ඒ වගේම 128GB සහ 256GB විදිහට storage variants දෙකක් එනවා. ඒ වගේම SIM slot එකේ SIM එකට අමතරව ඔයාලට SD card එකක් use කරන්න පුළුවන්. මේ වගේ SD card එකක් use කරලා 1TB වෙනකම් වඩ ස්ටෝරේජ් එක එක්ස්ටෙන්ඩ් කරගන්න හැකියාව තියෙනවා. Android 13 එක තමයි powered වෙන්නේ. ඔයගොල්ලෝ හැමෝම දන්නවා OnePlus ලගේ ඒගොල්ලන්ගේ custom OS එක Android වල modified version එකක් run වෙනවා Oxygen OS කියලා. ඉතින් Oxygen OS 13.1 කියන එක තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ෆෝන් එකේ සියලුම Google application, Google services බලා ගන්න හම්බ වෙනවා. කිසිම ප්‍රශ්න නැතුව මේ ඕන දෙයක් use කරන්න පුළුවන්. ඉතින් Google Play Store එකේ මම ප්‍රධාන දේ applications කීපයක් සහ games කීපයක් download කරා. මේ අතර Need for Speed No Limits, ඒ වගේම Assault 9, ඒ වගේම Free Fire, Subway Surfers සහ තවත් games ගොඩක් තියෙනවා. ඉතින් ප්‍රධාන විදිහට මේ ෆෝන් එකේ අපිට වෙනම game launch එකක් එහෙම නැත්නම් game boost එකක් වගේ එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක සැහැණ උදව් කරන අපි game එක සෙල්ලම් කරද්දී performance manage කරගන්න. performance ගැන කතා කරලා chipset එක ගැන කතා නොකරන් බෑ. අපිට Qualcomm Snapdragon chipset එකක් බලා ගන්න හම්බෙන්නේ. හරියටම කියනවා 695 කියන chipset එක. මේක 6 nanometer chipset එකක් වගේම 5G support කරන chipset එකක්. ඒත් එකම processor එක පැත්තට ගියොත් එමෙන්න CPU එක පැත්තට ගියොත් අපිට octa-core CPU එකක් ලැබෙන්නේ. ඒත් එකම Adreno 619 කියන GPU එකෙන් තමයි මේක powered වෙන්නේ. ඉතින් gaming experience එක සෑහෙනම හොඳයි. සෑහෙන smoothly games සෙල්ලම් කරන්න පුළුවන්. මම කලින් කිව්ව විදිහට ගොඩක් high end games ටිකක් මම මේ විදිහට සෙල්ලම් කරේ. ඉතින් මේ කිසිම game එකක් lag වීමක් stuck වීමක් නැතුව මට සෙල්ලම් කරන්න හැකියාව ලැබුණා. ඉතින් games කිහිපයක්ම try කරලා බලුවා. ඕගලන්ට පේනවා ඇති පොඩි games පවා. ඉතින් ගොඩක්ම ස්මූත් එක්ස්පීරියන්ස් එකක් මට බලා ගන්න හම්බෙනවා. ෆෝන් එක අන්ලොක් කරන සාමාන්‍ය මෙතඩ්ස් වලට අමතරව අපිට බයෝමෙට්‍රික්ස් විදියට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක අපිට ලැබෙනවා. මේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක තියෙන පවර් බටන් එකේමයි. ඒක නිසා සැහැන්නම ලේසි අපි ෆෝන් එක අන්ලොක් කරගන්න. ඒ වගේම මේක සැහැන්නම ස්පීඩ්. ඒ වගේම මීට අමතරව ෆේස් රෙකග්නිෂන් බලා ගන්න හම්බ වෙනවා. අපේ මූණ පාවිච්චි කරලා අපිට ෆෝන් එක අන්ලොක් කරගන්න හැකියාව ලැබෙනවා. ෆෝන් එකේ 5000 mAh බැටරි එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ ඔක්සිජන් OS එකත් එක්ක යම් තාක් දුරකට
බැටරි මැනේජ්මන්ට් හොඳ මට්ටමක තියෙනවා. මේ බැටරි ලයිෆ් එක ගැන අදහසක් ගන්න නම් සාමාන්‍යයෙන් පැය 17ක් විතර එක දිගට YouTube වීඩියෝ බලන්න පුළුවන් කියලා OnePlus ආයතනය සඳහන් කරනවා. ඒ වගේම PUBG වගේ ගේම් එකක් පැය 8කට වඩා වැඩි කාලයක් ඔයගොල්ලන්ට එක charge එකකින් සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් වලට අමතරව අපිට 67 watt fast charging experience කරන්න පුළුවන් OnePlus ලගේ වැදගත්ම points වලින් එකක් මේක. සාමාන්‍ය OnePlus ලා කියන විදිහට 80% මේ ෆෝන් එකේ මිනිත්තු 30ක් ඇතුළත ඔයාලට charge කරගන්න හැකියාව ලැබෙනවා. අවසාන වශයෙන් ෆෝන් එකේ සියලුම sensors බලා ගන්න හම්බෙනවා. ඒ වගේම dual stereo speakers බලා ගන්න හම්බෙන එක නිසා ඔයගොල්ලෝ movie එකක් බලනවා නම් game එකක් සෙල්ලම් කරනවා stereo audio experience එක. එහෙම නැත්නම් වමසත් දකුණ වෙන වෙනම වඩා experience එකක් අරගන්න හැකියාව ලැබෙනවා. හරි. ඉතින් මම කතා කරා අලුත්ම OnePlus Nord CE3 Lite එක ගැන. 5G device එකක්. ඉතින් මේකේ හැම දෙයක්ම බලා ගන්න හම්බෙන ගොඩක් සාධාරණ මිලකට ගන්න පුළුවන් device එකක්. ඉතින් ස්මාර්ට්ෆෝන් එකක් ගන්නවා නම් කන්සිඩර් කරලා බලන්න. මම පල්ලා description එකේ phone numbers ද ස්මාර්ට්ෆෝන් shop එකේ prices ඔයගොල්ලෝ දැනගන්න පුළුවන්. සහ මම මේ වෙද්දි තියෙන prices update කරලා තියන්න. ඉතින් ආ වීඩියෝ ගැන මොකද දැන් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ share කරන්න නොදන්නවලු දැනගන්න. ඔයගේ පල්ලෙතර තුබට subscribe button එක press කරත් ඉස්සරහට මම දාන වීඩියෝ සාගාඩම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ආයෙත් අපි අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.